පුහු මාන්නයක්. ඇති දෙයක් නෑ. මේ මැරිලා ඊළඟට කොතන ඉපදෙයිද දන්නේ නෑ. ලොක්කෝ වගේ ඉන්නවා පුම්බගෙන උදුම්මගෙන මොනවා තිබිලද මේ පොඩි කාලෙකට මනුස්ස ලෝකෙට ඇවිල්ලා. මේවා නැති වෙච්ච ගමන් මොකවත් නෑ. මැරිච්ච ගමන් හුස්ම ටික ගිය ගමන් මේ ඔක්කොම අතෑරලා යන්නේ. ආයේ මේවත් එක්ක කිසිම සම්බන්ධයක් නෑ. මේවා අල්ලගෙන බදාගෙන පෙරේත වෙලා ඉහළින් හිතාගෙන මමයි මමයි කියලා අනුන් පෙලාගෙන මිනිස්සෙකුට උදව්වක් උපකාරයක් නැතුව තවත් කෙනෙකුට සමාව දෙන්න බැරුව පොඩි දේවල් හිතේ තියාගෙන කෝන්තර ඔළුවේ තියාගෙන ඔලු කුණු වෙවී තියෙන්නේ, පැහැව පැහැව පණුව ගහලා පරණ සිද්ධි ඔළුවේ තියාගෙන අවුරුදු 20 ගණන් 30 ගණන් 50 ගණන් කලින් ඒවා උඹ මට මෙහෙම කිව්වා කියලා තවමත් ඔළුවේ. මහරහතුන්ගේ හිතේ අවුරුදු 50 ගණන් කලින් වැඳපු මිනිහත් හිතේ තිබ්බා මේ මිනිස්සයා සංඝයාට වැන්දා කියලා. ඔබගේ හිත්වල තියෙන්නේ මොනවද කියලා බලන්න..